සහරාවේ මෙන්න මේ රෙස්ටුරන්ට් එක මට හරියටම නම කියව ගන්න බෑ. ඉතින් මේ වීඩියෝ එක කරන්න හිතුවේ මොකද මේක ලංකා ඒ කියන්නේ පිට රටක ඉඳන් තවත් බිස්නස් එකක් හැන්ඩල් කරන්න ගොඩක් අමාරුයි ඇත්තටම කියනවනම්. ඉතින් ඒ අභියෝගයේ ජයගත්ත තුන් දෙනෙක් තමයි ඉතින් මේ රෙස්ටුරන්ට් තුන කරන්නේ. ඉතින් අපිත් ලාංකිකයෝ වශයෙන් එයාලට හෙල්ප් එකක් හලෝ ඉතින් කොහොමද? ඉතින් ඔන්න මම හදන්නේ අද ඔයාලට ට්‍රැවල් වීඩියෝ එකක් ගේන්න නෙමෙයි. ඔයාලට ඒ කියන්නේ ඔයාලා සමහර අය රුමේනියාවේ ඉන්න සමහර අය දන්නවා ඇති මේ මං කියන කාරණාව ගැනත්. මම කියන්න යන්නේ දැන් අපි රුමේනියාවේ ඉන්නකොට අපිට ප්‍රීඩේ එකක් හරි නිවාඩු දවසක් හරි හම්බෙනකොට ඉතින් අපි කැමති පොඩ්ඩක් ඇවිදලා කරලා ඉන්නේ. ඉතින් අපි ඉන්නේ පිට රටක හින්දා අපි කැමති ගොඩක් වෙලාවට අපේ නිවාඩු දවසට සිංහල ඒ කියන්නේ අපේ විදිහට කැම ටිකක් කන්න. ඉතින් හැමෝම කැමති. ඉතින් ඔයාලා දැන් දන්නවත් ඇති සමහර අය රුමේනියාවේ දැනට ලංකාවේ විදිහට කන්න පුළුවන් දැන් කීයක් තියනවද? ඉතින් ඒ මොනවද ඒවා කොහෙද තියෙන්නේ කියලා මම කියන්න හදන්නේ ඔයාලට. ඉතින් ඔයාලා බුකාරිස් වලින් පිට ඉන්න අය ගොඩක් සමහර වෙලාවට බුකාරිස් වලට ඇවිල්ලා යන වෙලාවට ඔයාලට ගිහිල්ලා කාලා බීලා යන්නත් පුළුවන් මේ තැන් වලින්. ඉතින් මම කියන්න යන්නේ ඉස්සෙල්ලාම රුමේනියාවේ අපිට ඉස්සල්ලාම ඒ කියන්නේ ඕල් සිටි එක ළඟට වගේ ඒ කියන්නේ බුකාරිස් සිටි එක මේන් සිටි එකට ආවොත් ඔයාලට ඉස්සල්ලාම යන්න පුළුවන් රෙස්ටුරන්ට් එක තමයි මෙන්න මේක බිස්ට්‍රෝ ලංකා. ඉතින් බිස්ට්‍රෝ ලංකා කියන රෙස්ටුරන්ට් එක තියෙන්නේ ඕල් සිටි එකට ටිකක් ඒ කියන්නේ කිලෝමීටරයක් විතර ළඟින් තමයි තියෙන්නේ බිස්ට්‍රෝ ලංකා. ඉතින් රුමේනියාවේ දුර පළාත්වල ඉඳන් බුකාරිස් වලට ආවහම ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඉක්බණ්ඩම යන්න පුළුවන් තැන තමයි මේ බිස්ට්‍රෝ ලංකා කියන්නේ. ඉතින් බිස්ට්‍රෝ ලංකා කියන රෙස්ටුරන්ට් එක දැන් සිලෙක්ට් වෙලා තියෙනවා රුමේනියාවේ රේටින් වලින් 100 වෙනි රෙස්ටුරන්ට් 100 ඇතුළත මේ බිස්ට්‍රෝ ලංකා කියන රෙස්ටුරන්ට් එක තේරලා තියෙනවා. ඉතින් ලංකාවේ අපිට ඒක ගොඩක් හොඳයි. මොකද අපේ ලංකාවේ කෙනෙක් කරන රෙස්ටුරන්ට් එකක් රුමේනියාවේ 100 ඇතුළට සිලෙක්ට් වෙලා තියෙන එක ඇත්තටම හොඳයි. ඉතින් බිස්ට්‍රෝ ලංකා කියන රෙස්ටුරන්ට් එකට ඔයාලට යන්න පුළුවන්. ඉතින් එතන රයිස් කොත්තු ඔයාලා කන්න කැමති හැමදේම එතන තියෙනවා. ඉතින් ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලා Google එකේ ගහන්න බිස්ට්‍රෝ ලංකා. ඉතින් බිස්ට්‍රෝ ලංකා කියන රෙස්ටුරන්ට් එක ඔයාලට හොයාගන්න පුළුවන් Google එකේ රෙස්ටුරන්ට් කැටගරි එකේ ගිහිල්ලා සර්ච් කරලා බැලුවම ඉතින් ඊළඟට තියෙන රෙස්ටුරන්ට් එක තමයි ඉතින් රෙස්ටුරන්ට් කියන්නේ මේක තියෙන්නේ බුකාරිස් උබෝර් කියන ප්ලේස් එකේ තමයි මේ රෙස්ටුරන්ට් එකේ තියෙන්නේ මාතරබත් කඩේ කියන එක. ඉතින් මාතරබත් කඩේ කියන්නේ දැනට බුකාරිස් වල ඉන්න ගොඩාක් අයගේ ෆේමස් තැනක්. නිවාඩු දවසට ගිහිල්ලා කාලා බීලා පොඩ්ඩක් ෆන් එකේ ඉඳලා එන්න පුළුවන් තැනකට දැන් ටිකක් ෆේමස් වෙගෙන යන තැනක් තමයි මාතරබත් කඩේ කියන්නේ. ඉතින් මාතරබත් කඩේ මං දන්න විදිහට රංජිත් අයියා කියලා අයියා කෙනෙක් තමයි කරන්නේ. ඉතින් එයා දැන් ස්ටාර්ට් කළා සාමාන්‍යයෙන් මාස 6ක් 5ක් විතර වෙනවා. ඉතින් ඔයාලා ගොඩක් අය බුකාරිස් වල ඉන්න හැමෝම වගේ ඒ වගේම පිටත ඉන්න ඔයාලත් මේ බුකාරිස් වලින් පිට ඉන්න ඔයාලත් අනිවාර්යයෙන්ම දන්නවා මාතරබත් කඩේ. මොකද හැම වෙලේම අපේ රුමේනියා ගෲප් වල පේජ් වල එතකොට YouTube channel වල share වෙනවා. ඉතින් මෙන්න මේක තමයි මාතරබත් කඩේ. ඉතින් මේ පෙන්නන මේ ෆොටෝ එකේ තියෙන විදිහට තමයි මාතරබත් කඩේ තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන වෙලාව Google එකේ search කරලා Google map එකේ ගහලා ඔයාලට මේ මාතරබත් කඩේ place එක හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලට එතනත් කොත්තු රයිස් ඕනම දෙයක්. එතකොට ඩ්‍රින්ක්ස් ගන්න ඔයාලටත් අනිවාර්යයෙන්ම එතන අපේ ඩ්‍රින්ක්ස් තියෙනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් නිවාඩු දවසක මේ කියන රෙස්ටුරන්ට් දෙකටම බිස්ට්‍රෝ ලංකා මාතරබත් කඩේ දෙකටම ඔයාලට විසිට් එකක් දාලා පොඩි ෆන් එකක් ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ මේ
මම මේ ටිකේම කරේ travel videos තමයි ඉතින් මම කරන්නේ. ඉතින් මම හැම free දවසකම මට හම්බෙන නිවාඩු හැම දවසකම මම කරන්නේ අලුත් තැන් වලට ඇවිදලා එතන ලස්සන බලලා පොඩ්ඩක් රිලැක්ස් වෙන එක තමයි. ඉතින් මට හිතුණා රුමේනියාවේ අපේ විදිහට කන්න පුළුවන් රෙස්ටුරන්ට් මොනවද කියලා ඔයාලටත් කියන්න. ඉතින් මම මේ කියන හැම රෙස්ටුරන්ට් එකකටම මම ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මම කියන්නේ. ඉතින් ඔයාලටත් නිවාඩු දවසේ මේ වගේ තැනකට ගිහිල්ලා පොඩ්ඩක් එන්ජොයි කරලා එන්න පුළුවන්. ඉතින් අන්තිමේටම මම කියන්න යන්නේ අලුතෙන්ම ස්ටාර්ට් උනේ අලුත්ම කියන්නේ දැන් මාස 2-3ක් වෙනවා මේ රෙස්ටුරන්ට් එක ඕපන් කරලා. ඉතින් මේ රෙස්ටුරන්ට් එකේ විශේෂත්වය මේ රෙස්ටුරන්ට් එකේ දාලා තියෙන්නේ අපේම ලංකාවේ ගෑනු ළමයි දෙන්නෙක් එකතු වෙලා තමයි මේ රෙස්ටුරන්ට් එක දාලා තියෙන්නේ. ඉතින් මේක සහරා ලංකා මම හරියටම නම දන්නේ මම දාන්නම් මෙන්න මෙතනින්. මොකද මේ මාත් ඊයේ තමයි මේ ඩීටේල් එක ගත්තේ. මම ගිහිල්ලා තියෙනවා මේ මොකද ගිහිල්ලා තියෙනවා කියන්නේ මම ඉන්න පැන්තලිමෝන් සිටි එකේ ඉන්න මේ කෙනෙක්ට ළඟම රෙස්ටුරන්ට් එක වෙන්නේ ලංකාවේ රෙස්ටුරන්ට් එකට මෙන්න මේ රෙස්ටුරන්ට් එක. ඉතින් ඔයාලා එතෙන්ට ගිහිල්ලා බලන්න. එතනත් කෑම හැමදේම තියෙනවා. කොත්තු රයිස්, එතකොට රෝල්ස් පැටිස්, එතකොට වටලප්පනුත් තියෙනවා. ඉතින් ඔයාලටත් එන්ජොයි කරන්න පුළුවන් මේ රෙස්ටුරන්ට් එක අපේ විදිහට කන්න කැමති අයට. ඉතින් මම දන්නවා අනිවාර්යෙන්ම මෙහි ඉන්න අය නිවාඩු දවසට එක්ක ගෙදර එක්ක ඔයාලා ඉන්න තැන උයනවා නැත්තම් පිට කොහෙට හරි යනවා කන්න. ඉතින් මොකද අපිට හම්බෙන්නේ නිවාඩු දවසේ අපි බලන්නේ පොඩ්ඩක් ෆන් එකේ ඉඳලා රිලැක්ස් එකක් ගන්න. ඉතින් ඔයාලට මේ මෙන්න මේ මං කිව්ව රෙස්ටුරන්ට් 3ට ඉතින් ගිහිල්ලා ඔයාලට පොඩි ෆන් එකක් ගන්න පුළුවන්. ඉතින් අපේ විදිහට කන්න පුළුවන් එකම තැන් 3. ඒ කියන්නේ අපේ විදිහට කන්න පුළුවන් කියන්නේ රයිස් ඇන් කරි, රයිස්, කොත්තු. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ අපි කන්න කැමති හැමදේම ශ්‍රී ලාංකීය නාමයේ යටතේ තියෙන රෙස්ටුරන්ට් 3ක් තමයි මේ රෙස්ටුරන්ට් 3. ඉතින් දැනට ස්ටාර්ට් කරලා තියෙන එකම ලාංකික රෙස්ටුරන්ට් 3. ඉතින් ඕනස්ලා ඔක්කොමලම ශ්‍රී ලාංකීයයි. ඉතින් ඒ හින්දා සප් එකක් දෙන්නත් පුළුවන් ඔයාලට කැමති නම් මේ රෙස්ටුරන්ට් වලට විසිට් එකක් දාලා. ඉතින් විශේෂයෙන්ම මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ මොකද මේක ලංකා ඒ කියන්නේ පිට රටක ඉඳන් තවත් බිස්නස් එකක් හැන්ඩල් කරන්න ගොඩක් අමාරුයි ඇත්තටම කියනවනම්. ඉතින් ඒ අභියෝගයේ ජයගත්ත 3 දෙනෙක් තමයි ඉතින් මේ රෙස්ටුරන්ට් 3 කරන්නේ. ඉතින් අපිත් ලාංකිකයෝ වශයෙන් එයාලට හෙල්ප් එකක් දෙන්න ඕනේ හින්දා මට හිතුණා මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම කරන්න ඕනේ කියලා. ඉතින් ඒකයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලත් නිවාඩු දවසක් හම්බුනොත් අනිවාර්යෙන්ම මේ රෙස්ටුරන්ට් වලට ගිහිල්ලා බලන්න කොහොමද කෑම වල රස කියලා. ඉතින් ඔයාලා ඕල් ටවුන් එකට ළඟ නම් අනිවාර්යෙන්ම බිස්ට්‍රෝ ලංකා එකට යන්න පුළුවන්. ඔයාලට බිස්ට්‍රෝ ලංකා එක තමයි ඕල් සිටි එකට ළඟම තියෙන්නේ. ඉතින් එතකොට උබෝර් මාකට් එක ආසන්නයේ ඉන්නවනම් ඔයාලට යන්න පුළුවන් හරියටම මාතරපත් කඩේට. ඉතින් මේ මාතරපත් කඩේ තමයි උබෝර් සිටි උබෝර් මාකට් එක. මාකට් එක ගොඩක් ප්‍රසිද්ධයි ලංකාවේ විතරක් නෙමෙයි නේපාල්, ඉන්දියා, ඒ කියන්නේ ඒෂියන් කන්ට්‍රීස් වල ඉන්න අයට උබෝර් මාකට් එක කියන්නේ ගොඩාක් ප්‍රසිද්ධ තැනක්. මොකද උබෝර් මාකට් එකේ තියෙනවා සියලුම කුළු බඩු වර්ග, එතකොට එළවලු ಜಾති, එතකොට ලංකාවෙන් අපි යූස් කරන සියලුම දේවල් උබෝර් මාකට් එකෙන් ගන්න පුළුවන්. ඒ හින්දා එතන උබෝර් මාකට් එක ගොඩක් ෆේමස්. ඉතින් ඒ වගේම තමයි දැන් මාතරගවත් කඩේත් ගොඩක්ම ෆේමස්. ඉතින් තව එක තමයි 3 වෙනි එක තමයි පැන්තලිමෝන්. එතකොට මෙගා මෝල් එකෙන් එහාට වෙන්න. ඉතින් ඒ සයිඩ් එකේ ඉන්න ඔයාලට අනිවාර්යෙන්ම ළඟම ප්ලේස් එක තමයි සහරාවේ මෙන්න මේ රෙස්ටුරන්ට් එක. මට හරියටම නම කියව ගන්න බෑ. ඉතින් මෙන්න මේ රෙස්ටුරන්ට් එක. ඉතින් ඒ රෙස්ටුරන්ට් එක තමයි පැන්තලිමෝන් අවට. එතකොට මෙගා මෝල් එක, ඊට පස්සේ ලේක් පාක් ලේක් එක, ඒ අවට ඉන්න හැමෝටම ළඟම රෙස්ටුරන්ට් එක තමයි. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න හේතුව මම ඔයාලට කිව්වා මොකද මේක 100% ලාංකිකයන් විසින් මේන්ටේන් කරගෙන යන රෙස්ටුරන්ට් 3ක්. ඉතින් අපි ලාංකිකයන් විදිහට එයාලට හෙල්ප් එකක් දෙන්න ඕන. මොකද මේ වගේ රටක මේ වගේ බිස්නස් එකක්, මේ වගේ කෑම ටිකක් අපිට දෙන්න පුළුවන් එක ගැන
අපි එයාලට හෙල්ප් එකක් ඒ කියන්නේ අපි දෙන්න පුළුවන් උපරිම දායකත්වය දෙන්න තියෙන එකම විදිය තමයි අපි එතෙන් පොඩ්ඩක් නිමාඩු දවසට ගිහිල්ලා අපි එතෙන්ට ගිහිල්ලා කාලා බීලා පොඩ්ඩක් එයාලගේ බිස්නස් එකට හෙල්ප් එකක් දෙන එක. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඒ කියන්නේ මේ වීඩියෝ එක කරන්න හිතුවේ සමහර අය දන්නවා ඇති සමහර අය නොදන්නවත් ඇති. ඉතින් සමහර අය අනිවාර්යෙන්ම ගිහිල්ලත් ඇති මේ රෙස්ටුරන්ට් තුනට. ඉතින් මට ඕනුනේ මේ වගේ රෙස්ටුරන්ට් තුනක් තියෙනවා. ඉතින් ඒ තුනට ගිහිල්ලා පොඩි සහයෝගයක් දෙන්න කියන එක කියන්න විතරයි ඕනුනේ. ඉතින් මගේ channel එකේ ඒ කියන්නේ මගේ YouTube channel එක මගේ Facebook channel එක එතකොට මගේ Instagram page එකේ හැම වෙලේම මම ඔයාලා දකින්න ඇති මම දාන්නේ traveling videos තමයි ගොඩක්ම. ඉතින් මම මොකද මගේ ෆ්‍රී දවස මං ගත කරන්නේ පරිසරයත් එක්කම තමයි. ඉතින් ඒ හින්දා තමයි මම මේ වගේ වීඩියෝ දාන්නේ. ඉතින් ඔයාලත් ගිහිල්ලා නැත්නම් දන්නේ නැත්නම් අදම මේ රෙස්ටුරන්ට් තුනට ගිහිල්ලා බලන්න කොහොමද කියලා. ඉතින් මං හිතනවා මගේ වීඩියෝ එක එන්ජොයි කරන්න නැති කියලා. ඉතින් එන්ජොයි කරේ නැතත් මේක බැලුවොත් අනිවාර්යෙන්ම මේ ප්ලේස් තුනට විසිට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. ඉතින් අලුත් වීඩියෝ එකකින් අනිවාර්යෙන්ම හම්බෙමු අපි ළඟදීම. මොකද ට්‍රැවල් ගොඩක් යන්න තියෙනවා. මොකද මේ සීත කාලේ ඉතින් සීත කාලේ හිමත් එක්ක ගත කරන්න තමයි මම ආසාවෙන් ඉන්නේ. ඉතින් බලමු මොකද ඉස්සරහට වෙන්නේ කියලා. ඉතින් චිල් බ්‍රෝ මලියත් එක්ක දිගටම ඉන්න. ඉතින් ගොඩක් ප්‍රශ්න වුණා මගේ channel එකට මගේ page එකට ගොඩක් ප්‍රශ්න වුණා. ඒත් ඉතින් ඒවා කිසි දෙයක්ම තකන්නේ නැතුව ඉස්සරහට මගේ page එක YouTube channel එක කරගෙන යනවා. ඉතින් වීඩියෝ එක බලන්න මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන්ම share පාරක් දෙන්න අමතක කරන්න එපා. මොකද දැන් ලංකාවේ ගොඩක් පිරිසක් රුමේනියාවේ බුකාරෙස්ට් වලට පිට පළාත්වල ගොඩක් විහිදිලා ඉන්නවා. ඉතින්